ආ ගංකබරේ අයියා කොහෙද මේ ගියේ? ආ නూరు මල්ලි ටවුන් එකට ගියා මං පොඩ්ඩක්. ආ හා හා මේක යනවයි කියලා කියන්නේ වෙනම ගැම්මක් නේ. නැතුව ඉතින් කෑලි බලනව විනාඩියට 30 40ක් විතර ඈ. ආ හා හා මේ මේකේ සද්දේ තමයි මරුනේ. අચ્છා. ඔව් ඔව් සද්දයට තමයි බලන්නේ. එක පාරක් රේස් කරා කියන්නේ දෙපාරක් හැරිලා බලනවා. මේ මේකේ චැසි කීයද? චැසි? චැසි ඉතින් එක චැසියයිනේ තියෙන්නේ. නෑ නෑ අර මේ වගේ තියෙන චැසි 110 120 අන්න ඒව ඇහුවේ. ආ එහෙමද? හැබැයි ඕව මම දන්නේ නෑ බං. අනිත් එක චැසිය මොකක් වුණත් කෙල්ලොන්ට වැඩක් නෑනේ. බොනට් එකක් වුණාම ඇති වැඩේ කරගන්න. යකෝ මූ අනචරකමටනේ හොනට් එකක් කරන් තියෙන්නේ. මොකද්ද? නෑ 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 දැන් මේක හෙන ගණන් නේ. නැතුව ඉතින් මේ වගේ ගණන් ඒවායින් තමයි ඔය ඔය හොඳට ගණන් දාන නංගිල වසඟ කරගන්න පුළුවන්. ඒ බං අයියේ. ඇයි උඹ මේ හොනට් එක කෙල්ලොන්ට පේන්න පදිනව මිසක් වෙන මුකුත්ම කරන්නේ නැද්ද? කරනවා කරනවා. මොකද්ද? පොඩ්ඩක් පේන්න පැදලා ටෝක් වෙන ගෑනු ළමයි එහෙම මේකේ පිටිපස්සේ දාන් ගිහින් තරවටුත් කරනවා. මේ එහෙනම් ගිහින් එන්නම් ඈ. තරවටු කරන්න යන්න තියෙනවා.